welcome back to my channel. අද මම ගෙනාව සුපිරි සයිට් එකක්. Bitcoin claim කරලා සල්ලි හොයන්න පුළුවන්, ad බලලා Bitcoin හොයාගන්න පුළුවන් සුපිරි සයිට් එකක්. අපි කෙලින්ම ඉස්සෙල්ලාම බලමු මේ සයිට් එක CoinPay කියන සයිට් එක. හොඳයිද වැඩ කරනවද? ඔව් 100% රේට් එක තියෙනවා. අවුලක් නැහැ. පේමන්ට් ගෙවන සයිට් එක. මම දැනටමත් පොඩි ඇඩ් වගේක් බලලා මේ සතෝසි වගේක් earn කරා. දැන් මම කියන්නම් මේකේ රෙජිස්ට්‍රේෂන් එක ඉච්චර ගේමක් නැහැ හින්දා නිකම් බොරුවට ඒකේ වීඩියෝ එකක් දාන්න ඕනේ නැහැ. මම ලින්ක් එක දාලා ඇති යටින්. ඔයා මේ සයිට් එකට රෙජිස්ටර් වෙන්න. රෙජිස්ටර් වෙලා මේල් එක ඊමේල් එක කන්ෆර්ම් කරගන්න. හරි. ඊට පස්සේ මෙතන තියෙන earn කරන්න ක්‍රම ගොඩක්. surf ad කියලා තියෙනවා. surf ad මම දැන් බලලා තියෙනවා තමයි නිකන් ගුරු පාට වයි තියෙන. අලු පාට වයි තියෙන. දැන් අපි බලමු එකක් ක්ලික් කරලා ad එක ක්ලික් කරනවා. ඊට පස්සේ කවුන්ට් එනවා මේ සයිට් එකේ. එයාලා කියලා තියෙනවා එක්කෝ 10 second නැත්නම් 20 second අපි ad එක බලන්න ඕනේ. කාල සීමාව. ඊට පස්සේ කැප්චර් එකක්වත් වෙරිෆයි කරගන්න. ඒ එතකම අපිට මේ එකතු වෙනවා අපේ බැලන්ස් එකට මේ සතෝසි. Windows ad එකේ කරන් තියෙන්නේ ක්ලික් කරලා උඩින් පොඩි progress bar එකක් යනවා. ඒක ඉවරනාට පස්සේ අපිට ඒ ටාක්ස් එකට හම්බෙනවා කියපු සතෝසි ප්‍රමාණය හම්බෙනවා. මේකේ earn කරන්න ක්‍රම ගොඩක් තියෙනවා. අපි එකට බලමු කොහොමද වැඩි කරගන්න කියලා. මේකේ buy එක ගිහින් ඉවරනාට පස්සේ අපිට collect වෙනවා මේ අපේ සතෝසි ප්‍රමාණය. අය තියෙනවා video ads. තව article ads කියලා තියෙනවා, video ad කියලා තියෙනවා. අපි බලමු video ad. video ad එක YouTube ads තමයි ගොඩක් ඇවිල්ලා තියෙන්නේ. YouTube videos තමයි තියෙන්නේ. අපි ක්ලික් කරලා ඒ කියන 10 second 10 second 30 second 30 second ඊට පස්සේ අපිට අපේ බැලන්ස් එකට ඇඩ් වෙනවා අර කියන සතෝසි ප්‍රමාණය. හරි. තව මේක earn කරන්න මේ පුළුවන් ක්‍රමයක් තමයි අපි බලමු මේ මේන් බැලන්ස් එක ගිහින් අපිට බලපු ads වලට හම්බෙලා තියෙනවා. මේකේ withdraw වලට ගියාට පස්සේ අපිට withdraw කරගන්න පුළුවන්. Payer පුළුවන්, Dogecoin වලින් පුළුවන්, USDT වලින් පුළුවන්, blockchain ගොඩක් method තියෙනවා. withdraw කරගන්න පුළුවන්. අපේ percent pay එකේ Bitcoin deposit address එක කියලා මෙතන select කරලා amount එක තියෙන්න ඕනේ සතෝසි 3000කට වැඩි තියෙන්න ඕනේ. withdraw එකක් දාගන්න. Dogecoin වලින් නම් ගොඩක් ඒ payment method කියන්නේ සතෝසි 3000න් ගොඩක් දාන්න පුළුවන්. හැම blockchain එකටම වාගේ දාන්න පුළුවන් withdraw එක. දැන් මේකේ තව තියෙන advertise කියලා. දැන් ඔයාට පුළුවන් මෙතන මේ වීඩියෝ ad එකක් වාගේ create කරන්න. දැන් ඔයා හිතමු දැන් ඔයාට ඕන YouTube වීඩියෝ එකක් තියෙනවා. ඒකට views 1000ක් ගන්න කියලා. මෙතනින් වීඩියෝ ad වලට ගිහින් මෙතනින් YouTube එකේ අවශ්‍ය වීඩියෝ එකේ link එක දැම්ම හැකි. මෙතන අවශ්‍ය views ප්‍රමාණය දැම්ම හැකි. මෙතනින් ඔයාට දැම්ම හැකි option තුනක් දීලා තියෙනවා. second 15 second 20 second 30 second කියලා select කරගන්න. මෙතනින් දැම්ම හැකි language එක desktop only මේ task එක තියෙන්නේ. මෙතනින් තව අපිට පුළුවන් මේ views 1000කට ඔය වගේ ප්‍රමාණයක් ඕන කියලා කියනවා මේ සතෝසි. ඒ වගේ මේක ආඩු වැඩි කරනකොට එහෙම සතෝසි ප්‍රමාණය ඉහළ පහළ යනවා. views 1000කට හැමෙන්න. මේක තව පුළුවන් අපිට views ඕන country එක select කරන්න පුළුවන්. දැන් අපි හිතමු අපිට ඕන ශ්‍රී ලංකන් views 1000ක් ගන්න කියලා. මෙතනින් අපිට country එක direct දෙන්න පුළුවන්. Asia select කරලා මෙතනින් අනිත් ඒවා ටික මේ අයින් කරගත්තා නම් ශ්‍රී ලංකන් views අපිට ගන්න පුළුවන්. ඒ වගේ මේක ටාගට් කරන්න පුළුවන්. ඇමරිකන් බේස් US ටාගට් කරලත් මේක ඇඩ් එක ප්‍රොමෝට් කරන්න පුළුවන්. පොඩි යම්කිසි ගාණක් මේ ගාණක් වැඩි වෙනවා එහෙම කරොත්. දැන් අපි හිතමු USA views 1000ක් ගන්න ඕනේ කියලා. එහෙනම් මෙතන USA select කරලා
ඔය මේ පේමන්ට් එක කරගන්න පුළුවන් අපිට අවශ්‍ය views ගන්න පුළුවන් මේක හරහා. ඒකත් තවත් හොඳ ක්‍රමයක් මේකේ. මේකේ තව ඔප්ෂන් තියෙනවා සල්ලි හොයන්න පුළුවන්. අපි යන් ඉස්සරහට views සාමාන්‍යයෙන් අපිට අවශ්‍ය ප්‍රමාණය මිලියනයක් වුණත් මෙහෙම මේ පුළුවන් ගන්න. මෙතන සතෝසි ප්‍රමාණය ඩිපොසිට් කරලා අපි ඩිපොසිට් කරලා ගන්න පුළුවන්. නැත්නම් මෙතන සයිට් එකේ earn කරලා හම්බෙන බැලන්ස් එකෙන් views ගන්න පුළුවන්. එහෙම ගන්නත් පුළුවන්. ඒ සතෝසි ප්‍රමාණය withdraw කරගන්න පුළුවන්. මෙතන ඇප්ලිකේට් වල reference ලගින් මේ reference bonus එකක් ගන්න පුළුවන්. ඔයා දැන් කෙනෙකුට හඳුන්වා දුන්නොත් හරි ඇප්ලිකේට් ප්‍රෝග්‍රෑම් එකෙන් 10% කමිෂන් එකක් හම්බ වෙනවා. ඔයා කෙනෙකුට හඳුන්වා දුන්නොත් එයා earn කරන එකෙන් 10% කමිෂන් එකක් හම්බ වෙනවා. මෙතන තව earn කරන්න ක්‍රම ගොඩක් තියෙනවා. ඔයා ගොඩක් ගිහින් බලන්න. මෙතන lead board කියන එකේ සාමාන්‍යයෙන් reference ලා හොයනවාට දෙනවාට $100ක gift එකක්. ඒ කියන්නේ වැඩිම reference හොයන $30යි, ඊළඟට $20යි, ඊළඟට $10යි තුන්වෙනියට. ඒ වගේම 50කට දෙනවා තෑගි පොඩි යන්න දැන් ලබා දෙන ඩොලර් ප්‍රමාණය අඩුයි. මාත් මේකේ රෑන්ක් එකේ ඉන්නවා. හරි